ඔයාගේ ෆෝන් එක වෙනත් කෙනෙක් අතට යන්න කලින් මෙන්න මේ සෙටින් එක ඔන් කරලා තියාගන්න. එහෙම වුණොත් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක වෙනත් තැනක ඉඳගෙන ස්ක්‍රීන් එක ඔෆ් කරලා දාන්න. ඔයා ඒකට කරන්න ඕන මෙතනින් සෙටින් වලින් යන්න. ඊළඟට මෙහෙම පහළට ගිහිල්ලා Google Service කියන එකට යන්න. ඊළඟට මෙතන තියෙනවා All Service කියලා, ඒක ටච් කරන්න. ඊළඟට මෙහෙම පහළට යන්න. මෙතන තියෙනවා Theft Protection කියලා, ඒක ටච් කරන්න. ඊළඟට මෙතන පහළ තියෙනවා රිමෝට් ලොක් කියලා, ඒක ටච් කරන්න. ඊළඟට මෙතන ටික් එක ඔන් කරගන්න. හරි, ඒකේ ස්ක්‍රීන් එක ඔෆ් කරන්න මෙන්න මේ විදිහට ඔයා වෙනත් ෆෝන් එකකින් මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. ඊළඟට මෙන්න මේ විදිහට නම්බර් එක ඇඩ් කරන්න. හරි, මෙන්න මේ විදිහට සරල පියවර කීපයක් කරලා ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔෆ් කරගන්න පුළුවන් පහසුවෙන්ම.